ආයුබෝවන් යාළුවනේ. අද විශේෂ වැඩසටහන් රාශියක් උදෑසන ඉඳලා කරලා විශේෂයෙන්ම මහියංගන චෛත්‍ය රාජයන් වහන්සේ වන්දනා කරලා ඉන් පස්සේ සුමන සමන් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මහ ලොකු මෑණියන් වන්දනා කරලා ආශිර්වාද ලබලා මා විසින් සිදු කරපු හොරකපල සිට දඹන දක්වා 2025 වසරේ සිදු කරපු පාගමන රට දැවි වෙනුවෙන් සටන් කරලා තම ජීවිත පූජා කරපු ත්‍රිවිධ හමුදා පොලිසි රණවිරුවන්ගේ ශ්‍රී ලංකා රණවිරු දිනය මූලික කරගෙන සිදු කරපු පාගමන ලෝක වාර්තා කුසලානයක් ලබා ගැනීමට අපිට වාසනාව ලැබුණා. ඉන්පස්සේ අද යුතුකම් ඉෂ්ට කරලා අද යනවා මගේ මිත්‍ර ජයරත්න මහත්තයා යහන්ගල. ඉතින් මේ මහා කැලේ මැදි ඔබ දකින්නේ සුළි කුඩාටු අවස්ථාවේ ඇද වැටිලා තියෙන විශාල රුක්ෂ පර්වත. ඉතින් මේ මහා කැලේ මැද කිලෝමීටර් 6ක් දුර කතර ගෙවාගෙන යන ගමන තමයි ඔබට පොඩි සටහනක් පෙන්නුම් කරන්න පොඩි වීඩියෝ කොටසක් ගත්තේ. ඉතිරි වීඩියෝ සියල්ල මේ බලන්න ඇරලා තියෙන ගස් පර්වත. ඉතිරි වීඩියෝ සියල්ල එකවර නැරඹීමට කටයුතු සූදානම් කරනවා. බොහොම ස්තුතියි.